ඔයාව සාදරයෙන් පිළිගන්නවා ස්ටිල් නියෝ ටෙක් චැනල් එකට. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ ෆ්‍රී ඩේටා ගන්න පුළුවන් විදිහක්, ගන්න පුළුවන්ද බැරිද කියන එකක් ගැන. Play Store එකේ ෆ්‍රී ඩේටා කියලා ඇප් තියෙනවා නේද? අපි බලමු මේ ඇප් වලින් ඇත්තටම ෆ්‍රී ඩේටා හම්බ වෙනවද නැද්ද කියලා. ඔයා දැන් ඉස්සෙල්ලා Play Store කියන එකට යන්න. Play Store එකට ගිහිල්ලා ඔය එතන සර්ච් අයිකන් එක ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙතන ෆ්‍රී ඩේටා ඇප් කියලා ගහන්න. මෙතන අපිට පෙන්නනවා මේ 2 GB free data, 6 GB daily free data කියලා පෙන්නනවා. මෙහෙම ඇප් ගණනාවක් අපිට පෙන්නනවා. මේ 2 GB data කියලා එකක් data කියලා එකක් තියෙනවා, 1 GB data daily කියලා එකක් තියෙනවා, 6 GB daily data එකක් තියෙනවා. මෙව්වා ඔයාලා try කරන්නවත් යන්න එපා. මෙව්වා try කරන්න ගියොත් ඔයාලගේ තියෙන data සල්ලි මුදල් ඔක්කොම නැති වෙන්න පුළුවන්. මේ ඇප් වලට අහු වෙන්න එපා. මේ ඇප් වලින් කරන්නේ අපේ තියෙන data ටිකත් කපා ගන්න එක. ඒ හින්දා මෙව්වා try කරන්න යන්න එපා. ඔයාලට තවත් දෙයක් මතක් කරන්න. පළවෙනි කමෙන්ට් එකේ හරි ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි මගේ Telegram channel link එක දාලා තියන්නම්. ඒකේ data හම්බෙන ඒවා ගැන e-money app සෑම දෙයක්ම ගැන දැනුම් කරනවා. කැමති නම් ඒකට ජොයින් වෙන්න. එහෙනම් අද වීඩියෝ එක කරව්වේ මේ වගේ ඇප් වලට අහු වෙන්න එපා කියන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් හමු වෙමු.